दुवते अला इतामत आदर आय भवन पिलगाना नम सीरो टीवी यूट्यूब चैनल अभी लबन पसुगिय अध्ययन प्रसादिक विभाग प्रश्न पत्र सागच्चावट अद अलुत पाडमक तोरगत्ता अद तोरगत्ते तोलन तरंग पाडम यटते तीन आलोकय कियन कोटसे प्रिस्म कियन कतंदरे संबंध वेन रचना गान मे 2009 भौतिक विद्या अध्ययन प्रसादिक पत्र विभागे आलोक संबंध रचना गान हरे बल मुखद हदला गोडयम गान कीनवा एक वर्ण आलोक किरण गोलाकार वही बिंदु कट ए हीदी अतुलवी पी हीदी एक परावर्तने कट पासु सी गे निर्गत वन अंदम एक रूपे पेन्नवालु मन दागत रूपे मेतेन रूपे हरे सिंपल एक और सेदिंग अहनवा जले वर्तनांक हतर विधि तुनाकनम जलवात अतुर मुहूर्त संदहा अवधि कोण गणने करण किला वरहन एतुले पुडी दौवक दिल तेनवा 48.6 अंशक किला कियानी साइन 0.75 किला हरे वतुर बिंदुवक मेक गोलयक हरी सलकल तीन मेक एतुलेट आपुहम आ दान्नवा मे ओपी ओए सह ओसी कियानी सियल्लम अरयान एसे नाम मे हदन त्रिकोण देकम समद्विपाद त्रिकोण देका समद्विपाद त्रिकोण ना ए पाद वलट सम्मुखो पिहिटि कोण समानय कियला ओया ओ लेवल दनुमेन दन्नवा मे वेनकोट कोमारि सिंपल ए कोट साधारण तीयेन्ने मोकक्द अवधि कोणे गणने करन्न जले सह वात अतुरु मुहूर्त संदहा मम ओके हदन्ने मन निकम पृष्ठ देकक दागन्न हरि सिंपल ए कोटस गत्तहम मम गन्नम मेन्न मेहेम अतुरु मुहूर्त हरि मे जलय मे वात अतुरु मुहूर्त अवधि कोणे कियन्ने मोकक्द पूर्ण अभ्यंतर परावर्तने सिद्ध वेनवा अवधि कोणेट वडा वैडी कोणेकिन किरणया पतित उनोत कियला ओया देन दन्ना करुणा अवधि कोणे हदेन्ने लंबकयक गहबुहाम अवधि कोणे हदेन्ने मेहेन किरणयक एनवा नन जलये इंदा मेन्न मे पृष्ठे दिगे गमन करन अवस्थावे साधन लबन कोणेयट पतन कोणेयट कियना मोकक् कियलाद अवधि कोणे कियला ए वगेम मे कांशक 90 कियला तो दन्ना मीट वडा कोणे वैडी वेनकोट पूर्ण अभ्यंतर परावर्तने वेनवा कियला ओया दन्ना कारणया एना आलोके मूलिक थियरी वलिन मूलिक संकल्प वलिन मल लियनवा मे पत्ते जलये वर्तनांकय मे पत्ते वाते वर्तनांकय एना वाड लियन पुलवां एन जलय वतावक साइन थीटा मोकेन देन्ने एन साइन थीटा नियतयक कियन संकल्पयेन नियतयक कियन थियरियेन वाड लियन पुलवां एन जलय वतावक साइन सी समान वेंट ओने एन वाते वतावक साइन 90ට मेकिंग ओयाला हरि दान्न लस्सन समीकरणयक मतक वेनवा मोकक्द एन समानय 1/8 साइन सी कियन समीकरणय हरि एन कियन्ने मोकक्द 4 බෙදීම 3යි 1/8 साइन साइन सी मेक ओटम इतनी गाता है उड़ट मंगा अन्नवा मैं गाना मुखाद साइन सी की आने तुन विधीम हतराय एक नवा सी समानाय सॉरी साइन सी समानाय दशम हताई पहाक के लावा आट सिंपल एक और सेट दीला थी नवा हतलिस अटाई दशम हाय की आने दशम हताई पहाय के ला साइन हतलिस अटाई दशम हाय की आने दशम हताई पहाय के ला और पिले तो रिलियन पुलवांग है ना 48.6 हयात अंशक कियला एहेम नतुव वेन केनेक लियला तियेनवा नम मेक 48 कला 36 कियला अंशक 48 कला 36 कियला एयाटत ओय उत्तरे निवरदिव एन्न ओने मेन्न तियेनवा जलवात अतुरु मुहूर्त संदहा अवधि कोणये अगय हरि सिंपल ए कोटस ओन्न ओय विधियट वेद्दी मम सिंपल बी कोटसट बहिन्न यान सिंपल बी कोटसे आपुहाम दरु सिंपल बी कोटसे आना कोल्लने पतन कोणे ही किसिदु अगयक संदहा किरण प्रतिविरुद्ध पृष्ठेन किसी विटक पूर्ण अभ्यंतर परावर्तनयकट बंधुन नोवन बव
හේතු දක්වමින් පෙන්වන්නලු මොකක්ද පතන කෝණෙහි කිසිඳු වගයක් සඳහා කිරණ ප්‍රතිවිරුද්ධ පෘෂ්ඨයෙන් කිසි විටක පූර්ණ අභ්‍යන්තර පරාවර්තනයට බඳුන් නොවන බව හේතු දක්වමින් සඳහන් කරන්නලු හරි පැහැදිලි ගන්න කියනවා මම ගන්නම් මෙන්න මේ A කියන ලක්ෂණය තියෙන තැන හරි සිම්පල් B කොටසෙන් මම ගන්නම් A කියන ලක්ෂණය තියෙන තැන A කියන ලක්ෂණය තියෙන තැනදී කිරණ පතනය වෙන්න පුළුවන් මම මෙහෙම දාගත්තොත් කිරණ පතනය වෙන්න පුළුවන් උපරිම පතන කෝණය අංශක 90නේ කිරණ එන්න පුළුවන් උපරිම පතන කෝණය අංශක 90 ඔහොම වැදුනහම මේ වාතය මේ ජලය මෙන්න මෙතනින් ඇතුළට මේක හැරෙනවා සිම්පල් ආර හරි මෙතන සිම්පල්යි මට ඕකට නැවතත් n sin තීටා සමානයි නියතයක් කියන කතාව දාගෙන කියන්න පුළුවන් එක වතාවක් sin 90 සමානයි මෙතන හතර බෙදීම තුන වතාවක් sin r කියලා ආයෙත් වෙනවා sin r කියන්නේ දශම 7යි 5යි කියලා ඒ කියන්නේ r කියන්නේ 48යි දශම 6යි කියලා මේ මොකක් මේ දැන් තියෙන්නේ මොකක් දැන් තියෙන්නේ වර්තන කෝණය වර්තන කෝණය මම යනවා මේ රූප සටහනට මොකක්ද මං අර b කොටසෙන් හැදුවේ මෙන්න මේක වැඩි කරගෙන ඇවිල්ලා i කියන එකන අංශක 90ක් වෙන මොහොතේදී r කියන්නේ 48.6යිලු මෙතන r හින්දා මේක සමද්විපා ත්‍රිකෝණයක් හින්දා අරේ අරේ සමාන හින්දා සම්මුඛ කෝණ සමාන හින්දා ජල වාත අතුරු මුහුණතේ පතන කෝණය 48.6ක් වෙනවා දැන් සිම්පල් a කොටසේ කියනවා r අවදි කෝණ වෙනකොට තමයි මේක දිගේ ගිහිල්ලා මේක දිගේ කිරණ යන්න පුළුවන් පූර්ණ අභ්‍යන්තර පරාවර්තන වෙන්න තියෙන ඕනේ අවම කෝණය 48.6 කියලා කියනවා හරිනේ පුතේ හරි 48.6ට වඩා වැඩි නන්නේ පූර්ණ අභ්‍යන්තර පරාවර්තනය හරි එහෙනම් මොකක්ද අපෙන් අහන්නේ රෝමිලක් අංක දෙකේ රෝමිලක් අංක දෙකේ අපෙන් අහන්නේ පතන කෝණයේ කිසිදු වගයක් සඳහා කිරණ ප්‍රතිවිරුද්ධ පෘෂ්ඨයෙන් කිසි විටක පූර්ණ අභ්‍යන්තර පරාවර්තනයට බඳුන් නොවන බව හේතු දක්වමින් පෙන්වන්නලු හරි එසේනම් මේකේ කෝණය තවත් අඩු වෙනවා කියන්නේ මේකේ කෝණය තවත් අඩු වෙනවා කියන්නේ මේ r කෝණය තවත් අඩු වෙනවා r කෝණය 48.6ට වඩා අඩු වෙනවා කියන්නේ ඒ කියන්නේ අවදි කෝණයට වඩා අඩු වෙනවා කියන්නේ පූර්ණ අභ්‍යන්තර පරාවර්තනය වෙන්නේ නැහැ කියලා ඔයාට පැහැදිලි කරලම කියන්න පුළුවන් මොකක්ද එනම් කරන්නේ මෙතෙන්ද දැම්ම අංශ 90 වෙන අවස්ථාවේ වර්තන කෝණය වань වර්තන කෝණෙමයි ආයේ ජල වාත අතුරු මුහුණ තේදී වැඩෙන පතන කෝණය අනිවාර්යෙන් අපි දන්නවා මේක අංශ 90ට වඩා අඩු කෝණකින් පතනෙ වෙන්නේ කියලා 90ට වඩා අඩු කෝණකින් පතනෙ වෙනවා කියන්නේ මෙතන 48.6ට වඩා අඩු කෝණයක් වෙනවා වර්තන කෝණය හරි අඩු කෝණයක් වර්තන කෝණය වෙනකොට ඔයාට කියන්න පුළුවන් මේ කෝණයට මේ කෝණය සමාන හින්දා මේ ජ්‍යාමිතියේ අනිවාර්යෙන් මේක ඇතුළේදී අවදි කෝණයට වඩා අඩු වෙනවා ජල වාත අතුරු මුහුණට ඒකෙන් හින්දා පූර්ණ අභ්‍යන්තර පරාවර්තනය වෙන්නේ නැහැ කියලා සිම්පල් b කොටස වලට පැහැදිලි කරලා ඉවර කරන්න පුළුවන්. හරි අපි යමු සිම්පල් c කොටසට මොකද වෙන්නේ කියලා බලන්න. දුපතේ c කොටස රොමිලක අංකකින් අහනවා ඒහිදී සිදුවන වර්තනය නිසා කිරණය අපගමණය වන කෝණය සඳහා ප්‍රකාශනයක් i සහ r ඇසුරෙන් ලියා දක්වන්නලු. අපගමණය කියන්නේ මොකක්ද? යන පාරෙන් කොච්චරක් හැරුණද කියන එක. යන පාරෙන් කොච්චරක් හැරුණද කියන එක. එනම් මං එනවා ඒ ලක්ෂයට ආපුවාම පේනවද මේ i කින් එන එකන යන්න ඕනේ තව එලියෙන් කියලා හරි මං එක මෙහෙම අඳින්නම්කෝ i කින් එන එකන යන්න ආපු පාර මේ පාර හැබැයි හැරුණා i කින් යන්න ආව නම් මේ i මයි සම්මුඛ කෝණ හින්දා මේත් i වෙන්නේ දැන් ඔන්න පොඩ්ඩක් හැරිලා එහෙනම්
කොච්චරකින් හැරිලාද මෙන්න මේ කෝණ කෑල්ලකින් හැරිලා මෙන්න මේ කෝණ කෑල්ලකින් හැරිලා ඒ කෝණ කෑල්ල කියන්නේ මොකක්ද අයිරින R ප්‍රමාණකින් හැරිලා එහෙනම් රෝමිලක් අංක 1ට ඒහිදී අපගමන කෝණයට වාට ලියන්න පුළුවන් මොකද්ද ඒහිදී අපගමනය කියන්නේ මොකද්ද ඒහිදී අපගමනය කියන්නේ අපගමනය කොච්චරක්ද සිම්පල් අයිරින R ප්‍රමාණකින් ඔන්න හැරිලා දැන් රෝමිලක් අංක 2කින් අහනවා පීහිදී අපගමන කොච්චරක්ද කියලා දැන් හරි ඕ පී වලින් යන්නේ නැන සීන් යන්නේ තියෙන්නේ මෙන්න මෙහෙට යන්න එන්න බලාගෙන හරි අයියෝ මේෙන් හැරිලා මේෙන් හැරිලා මේ ආ ඔයා දන්නවා සරල රේඛාවක් මත බද්ධ කෝණ සෙට් එක හරි සරල රේඛාවක් මත බද්ධ කෝණ සෙට් එකේ එකතුව අංශක 180යි කියලා එහෙනම් මෙහෙට යන්න ආවේ යන්නේ මෙහෙට මේ ප්‍රමාණකින් හැරිලා කොච්චරකින්ද 180න් 2r ප්‍රමාණයක් හම් අඩු වෙච්ච ප්‍රමාණකින් 180කින් 2r ප්‍රමාණයක් අඩු වෙච්ච ගණකින් හැරිලා තියෙනවා එහෙනම් රෝමිලක අංක 2ට ඔයාට ලියා ගන්න පුළුවන් මොකක්ද පීහිදී අපගමනය අපගමනය වාට ලියා ගන්න පුළුවන් කොච්චරක්ද 180 ඍණ 2r හරි රෝමිලක අංක 3 රෝමිලක අංක 3න් අහන්නේ මොකද්ද පුතේ ආ කොළන කියලානේ සීවලදී අපගමනේ කොච්චරද කියලා අහනවා මොකෝ වෙන්නේ මෙන්න එනවා පාරේ යන්න බලාගෙන වේෙන් පාරේ යන්න බලාගෙන එනවා වැඩක් නැහැ වේෙන් හැරිලා ඕන් හැරිලා කොච්චරකින් මෙයා මෙහෙම යන්න බලාගෙන ආවේ එහෙනම් මේ කෝණය සිම්පල් R කෝණය මේ කෝණය සිම්පල් R කෝණය සම්මුඛ කෝණ හැබැයි දැන් මේ ප්‍රමාණකින් හැරිලා තියෙනවා මොකද්ද මේ හැරිලා තියෙන ප්‍රමාණ I ඍණ R I ගෙන් මේ කැල්ල අඩු වෙච්ච ප්‍රමාණකින් හැරිලා තියෙනවා ඒ කියන්නේ මොකද්ද P හිදී අපගමනේ sorry C හිදී අපගමනේ කියන්නේ කොච්චරක්ද I ඍණ R ප්‍රමාණයක් ඔන්න එහෙනම් A වලයි P වලයි C වලයි අපගමන තුනම හොයාගත්තා අපිට අවසාන කොටසෙන් රෝමිලක අංක 4න් අහනවා සිදු වෙච්ච මුළු අපගමනය කොච්චරද කියලා හරි එහෙනම් සිදු වුණ මුළු අපගමනය කියන්නේ කැපිටල් D ලු කැපිටල් D කියන්නේ කොච්චරද A ගේ වෙච්ච එකයි P ගේ වෙච්ච එකයි C ගේ වෙච්ච එකයි ඔක්කොගෙම එකතුව එහෙනම් මුළු අපගමනය කියන්නේ මොකක්ද අයිරින R අයිරින R 2යි අයිරින 2යි R 2යි අයිරින 2යි R ට එකතු වෙන්න ඕනේ මොකක්ද 180 ඍණ 2යි R දෙබුද මේක සුළු කරපුවාම ඔයාට මෙතනින් පිළිතුරක් ගන්න පුළුවන් D සඳහා මොකක්ද 180 धन देखाई ऋण हतरक आर के मुखात सिधुवे मुलु अपगमन उन्होंने सिंपल सी को अरे अभी अंतिम बल හරි දෙවොතේ සිම්පල් ඩී කොටස සිම්පල් ඩී කොටසේ අපෙන් අහනවා වැහි බිඳු මතට පතනය වන සූර්යා ලෝකයේ නිර්ගමණය නිසා දේ දුන්නක් දකින්න පුළුවන්ලු ඒත් එක්කම කියනවා සූර්යා ලෝකයේ සියලු දෘශ්‍ය වර්ණ අඩංගු නිසා සුදු ආලෝකයේ ඒහිදී වර්තනය වන විට එහි අඩංගු වර්ණ වලට බෙදෙනවාලු ඒ ආකාරයට වර්තනය වූ රතු වර්ණ කිරණයක් සහ නිල් වර්ණ කිරණයක් ඔන්න දීලා තියෙනවා දෙවනි රූපේ අපෙන් අහනවා දෙක රූපේ ඔබේ පිළිතුරු පත්‍රය පිටපත් කොටගෙන රතු සහ නිල් කිරණවල ඉනික් බිති ගමන් මාර්ගය සම්පූර්ණ කරන්න කියලා. හරි. හරි. ගන්නම් මෙන්න මෙහෙම. මෙන්න කතන්දරය ඈ. ඕන් එනවා A කියන තැනට මොකක්ද පතිත වෙන්නේ? සුදු ආලෝකය. සුදු ආලෝකය පතනය වුණාම රතු කිරණය මෙන්න මේ ආකාරයට ඇවිල්ලා පතිත වෙනවලු. ඒ වගේම නිල් එක තවටයක් හැරිලා ඇවිල්ලා තවටයක් හැරිලා ඇවිල්ලා ඔය පෘෂ්ඨ මතට පතනවා. ඕන් ඔය කතන්දරෙන් පස්සේ කොහොමද ගමන් මාර්ගය කියලා අපෙන් අහන්නේ. මේ තියෙන්නේ රතු
मेतीन्े नील हर पृष्ठ अतुन का मुख वे परावर्तने वेनवा परावर्तने वेला मेक मंगा मेन मेहम पति पतना के हर हाँ मेतरी हरने का मेन मे आकारेट एलियटेन ओके अतु गमन करनी मे नमक दिन मे रतु आलोक निल आलोकित मुखोवेन्े निल किरण्यात निल किरण्यात वगैय परावर्तने वेनवा निल किरण परावर्तने वेला मेन मेहम वदीन के मंगा आयत लंबकाय पृष्ठे मेतनी मेक मेहम एलियटेन एहना अनिवार्य मे कथांदरेदी मुखाग्द करोने वाला धनगिनोने मेकेदी परावर्तने वेनवा गेला ए वगेम मे किरण अदिदी हरिम शलकिलिमत्वेन्नोने रतु किरणय सह निल किरणय एक्किनेकट छेदने वेनवा मे गमन पते अतर तुरदी मेन्न मे विधि अंदला तीनना सिंपल डी कोडसट लखनुटिक गत्ता वेनो हरि देवते अवसान कोड़ सेट आवा मका दहानी सिंपल ई कोड़ सेंग आपें गहान वा इहत सी देके ही लबागात प्रकाशने टानू डी समगा आई विचलने वाव पेनन वालू एकन अपगमन कोने तेक पतन कोने विनस्यन वा किला पेनन वालू आई समान पनास देक वेन वीट अंशक पनास देक वन वीट निल किरण वहि बिंदुएं अवम अपगमन कोने सहित निर्गमन वन भवस आगन तीन वालू आई समान पनास देक वेन कोट मकाक्द निल किरण निल किरण वहि बिंदु अवम अपगमन कोण्य मिनिमम डी मिनिमम पेन्न वालू निल किरण सदान रूप अवम अपगमन कोण्य डी मिनिमम निर्णय करू हरी गाण हदन कल चोटी निर्माण करगनीम मुखाद डी मिनिमम लघुन करगनीम मे पद्धति मुखादेन मे इन सुधुआ लोकने सुधुआ सुधुआ है ना मेतनी सुधुआ मुखोन सुधुआ मेक दिखे अन्न बालना हरे ओन्न हो अन्न बालना मेट යන්න බලනකොට දැන් යන්න ආපු පැත්තට නෙවෙයි ගිහිල්ලා තියෙන්නේ මෙහෙ යන්න ඇවිල්ලා තියෙන්නේ සුදුව මෙහෙ යන්න ඇවිල්ලා තියෙන්නේ ගිහිල්ලා තියෙන්නේ මෙන්න මෙහෙ මේ තියෙන නිල් යන එක හරි එහෙනම් මෙන්න තියෙනවා නිල් එක්කනා යන පාර හරි මෙන්න තියෙනවා නිල් එක්කනා යන පාර මෙන්න යන්න ආපු දිහාව මෙන්න යන දිහාව එහෙනම් අපි මෙන්න මේ ලක්ෂයේදී මෙන්න මේ ලක්ෂයේදී मेन्न मे हरिच प्रमाण की नाम कद डी मिनिमम के काटद निल किरण सद अरे यंड आवे मेहे दैयान्ने मेहे ऐना अवम अपगमन कोणे के सदन करना मेन्न मे कोणे दैं ऐ समान पनस देखा के अभी डी वर्ट आगत प्रकाश निवगा इकसी आसूव धन दिखाई ऋण हतरा आर ए ना अपी होगा नोने आर ऐ आर होगा हम वेड लेसी मे तीन आई मेन्न आर ऐना आयत मुखाग्दम इकट पावचिकरा अपी आर खालीम पावचिकर पु इन साइन थीटा नियत अक्की प्रकाश नहीं पावचिकर मुखाग्दम एने वाते इंदांग एने एकाई साइन पनस देख समान हतर बेदीमतुनाय साइन आर साइन पनस देख क्या अब मेक दील थी नमा दशम हताई अटाई अटाई कियला दशम हताई अटाई अटाई कियला दशम हताई अटाई अटाई के हतर वेदी मतून आई साइन आर मेतरी आ साइन आर सॉरी साइन आर है नमा हतर वार इकाई तीस अटट नवे आई विशि अटट हताई दशम तुंग वार हत विशि इकाई तुंग वार नमे विशि हताई विशि नामे आई देखाय तुंग आर्याक एक तुनाई देखाय पहा केला एनवा मुकटद साइन आर्ट साइन आर वल पाड़ दीला थी नाम इतना
साइन तिस्सायाई काल अंशक देखाई पहा तिस्साय दशम देखाई पहाई अंशक वेल आगे दिला तीन दशम पहाई नाम एक अकेला हरे ऐना आठ मेथन लिया गान बोलवा आर क्या ने तिस्सायाई दशम देखाई पहाक अंशक अकेला उन भागा तहिना आर आर उच्चराई आई पनास देखाई मैं देखा मैं दाना ना देंगे आठ फाँड बोलवा मैंने मैं आपा विच्छिक करला मैंने मैं आपा विच्छिक करला मुकद्दे डी मिनिमम आ गया मंग हदना डी मिनिमम आ गया काट दे नीला लो कैसा दाहा कोच रख दे एकसी आसू है रीना देवता वाक आर कोच रख दे तीसरे दशम देखाई पहाई तीसरे आई हैत्ता देखाई दशम पहाई हैत्ता देखाई दशम पहाई सॉरी दाना रीना समावेन नोने में तो ना दाना देवता वाक आई मुकद्दे पनास देखाई रीना हातरवाता वाक हैत्ता देखाई सॉरी तीस हायाई दशम देखाई पहाई यानी शक्कर बटिके सुलु कराने ने दिएन अरे सुलु करो पनाई पना सी आए कसी देखाई कसी देखाई कसी असू आए क्या ने आने ओम होते हो एक कसी असू आए दान एक कसी हतर आए रीन तीसरा दशम देखाई भाई आ अरे किसी बस रखा था रा सी आए कहीं अरे एकाई तीसरा ये वह हतर आए एक कसी विषय है और खतरे विषय अदर है कसी आतलिस अदर है कहीं कसी आतलिस पहाई एक कसी आतलिस पहाई अंशक सुलभ चाहो डी मिनिमम किया दिन डी मिनिमम संधा उत्तर एक इनवाय ती वैसे नहीं सी या गिहाम हाथली है हाथली स्पाइन हाथरा गिहाम हाथली से काई में तो नहीं हाथली से एक गिहाम एक ऐसी आसुवे हाथली से एक गिहाम हाथली आ गिहाम एक ऐसी हाथली आई कैसी है तीस नाम या केला पिल्ली तुरा इनवाय ना डी मिनिमम संधा ओया नील पाटे आवम अपगमन कोणे होया आगे ना रोमिला कं अंक एक अवसान करला निमाव दक हरे हरे देवते रोमिला कंक देखा रोमिला कंक देखें गहन वाह ये ता डी ही दी अंधेरे ना तो उपगे किरण रूप सटा नहीं आई समाने अंश का पानास देखा ले सटा उपकाल पने करमीन डी मिनिमम सलकुनु करन हरे अब खाली ना तो रूप सटा नहीं वैडी कर गाता अर आई पानास देखा के लारगन मे लकुनु कर लतीन यान्न आवे मे पारे දැන් යන්නේ මේ පාරේ එහෙනම් මේ යන්න ආව පාරෙන් මෙච්චරක් හැල්ලලා තිනා ඒ කියන්නේ මොකක්ද නිල් ආලෝක කදම්බය අපගමණය වෙච්ච එහෙම නැත්නම් ආලෝක කිරණය අපගමණය වෙච්ච ප්‍රමාණය d minimum ඔන්න ලකුණු කරලා ඒක නම් ඉවර කරලා තින්නේ රෝමි ලකාංක දෙකේ හරි ඊට පස්සේ ඒක ඡේදයක් කියලා මොකක්ද ඕනෑම වර්ණයක් එම වර්ණයට අදාළ අවම අපගමන කෝණය සහිතව වැහි බිඳුවෙන් නිර්ගමණය වන විට එම කෝණයේදී කිරණ එකට එකතු වීම නිසා එම ආලෝකයේ විශේෂයෙන් ප්‍රභාවත් වෙනවලු අවම අපගමන ස්කෝණ සහිතව අපගමණය වන මෙම ප්‍රභාවත් වර්ණ කලාප පොළව මත සිටින නිරීක්ෂකගේ ඇසල ඇතුළු වී එමගින් දේ දුන්නා දර්ශන වෙනවලු ඔන්න දේ දුන්නා හදන හැටි කියලා තියෙනවා ඒ ඡේදේ එහෙම කියලා රෝමිලකාංක 3න් අපෙන් අහනවා පොළව මත සිටින නිරීක්ෂකයාට සාපේක්ෂව දේ දුන්නේ නිල් වර්ණය තිරස සමග සාධන කෝණය නිර්ණය කරන්නලු හරි මෙහෙමනේ මෙන් දැන් අර වෘත්තය තියෙන කොටසේ ජල බිඳුවේ කොටසේ මෙහෙන්න ආවේ කිරණ කිරණ මෙහෙන් ආවා ඇවිල්ලා මෙතන ස්පර්ශකය තියෙනවා මෙතන වැදුනා හරි වැදිලා මෙහෙට හැරුණා හැරිලා මෙතනින් මෙහාට ගියා දිහාට ගියාම මේක දික් කරගෙන ගියාම සහ මෙයා දික් කරපුවාම මෙන්න මෙතනින් ආවා අපිට මොකද්ද डी मिनिमम की ने कना मैं कट आगे कुत्ता वो कोचर दे एकसिया तीस नवे आ के लांच कर अरे दम मैं नील लालो कदम बैठे गत्ते इतना कोटा तीरसे सम्भव के साधन कोणे अपने हाने तीरसे ला कोचर आग दहादाने के लाने हाने मिन्न कताब दम पलवे इना महे इना डायला बलाग नहीं ना बलाग हिट को हम वो यार टे पेन आदे මෙන්න මේ වගේ ඒකාන්තර කෝණයක් හැදෙනවා කියලා. හරි. මෙන්න මේකත් එක්ක
मेन्न मे कोणेट समान कोणयक मेतन हदेनवा किला पेनवाद पेनवा हरि एहेना मे तियन्ने मनुष्या बिम इन्नकोट मनुष्याट तिरसट आनतो निल्ला लोक किरणय पेन हटि निल पाट पेन हटि हरिद एहेना तिरसट आनत कोणय कियन्ने मोकक्द तिरसट आनतिय कियन्ने मोकक्द आनतिय कियन्ने मोकक्द एकसी आसुएं एकसी अतिस नमयक अडुकर पुहामेन गान कोच्चरक्द अंशक हातलिस एकक कियला एनवा मोकक्द अंशक हातलिस एकक कियला ओयाट एनवा मोकटद मे रोम इलाका अंक तुनट पिलितुर तिरसट मनुष्यट निल्लालोक कदंबे पेन आनतिय पहदिले आ ईट पास्से मम एनवा रोम इलाका अंक हातरट අවසාන කැලල දේ දුන්නේ පිටත කෙලවර සෑදී ඇත්තේ කුමන වර්ණයෙන්ද ඔය අහන්නේ පිටත කෙලවර කියලා උඩම කෙලවර උඩම එක පේන්නේ මොන වර්ණයෙන්ද මේ නිල් ආලෝක කදම්බයට කිරණයට වඩා යටින් තමයි රතු ආලෝක කිරණය ආවේ රතු ආලෝක කිරණ මේකට වඩා යටින් ආවා කියන්නේ එයා තිරසත් එක්ක හදන කෝණය නිල් කෝණයට වඩා වැඩි ඔයා මෙහෙම බලන්න ඕන නන්නේල් රතු බලන්න වෙන්නේ මෙහෙම කරලා एक अन मुकाद तीरसट वेडिपुर आनतियालु हरवल तम रतु आलोक कदंबे बलान्वेना इहलम केलवरे पेहिटाने काउद रतु आलोक किरण आई हरि रतु तेमिलिकारन कोल्ला केल वाले हाटेने उन्नोय कतांदरे एना उपरिम तीरसट आनतिया तेने काउद रतु ईट वडा अडुई काउद निल एना ओया रोमिलकांक हतरट लियल तेन आनंदवे पुते දේදුනේ පිටත කෙලවර තියෙන රතු කියලා සම්පූර්ණ ගානෙම ලකුණු ටිකක් අරගෙන අන්තිම කැලෙත් ලකුණු ටික අරගෙන අවසාන වෙනවා. ඔන්න ඔය විදිහට 2009 අදින පොදු සාධක පත්‍ර උසස් පෙළ විභාගයේ 12 තරංග පාඩම යටතේ තියෙන ආලෝකය කියන කොටසේ ප්‍රිස්ම සම්බන්ධව තියෙන කතන්දරේ වර්තනය සම්බන්ධව තියෙන කතන්දරේ අපි කතා කරලා නිමා කරනවා. ප්‍රිස්ම ඉෆෙක්ට් එක තියෙන හරි වර්තනය සම්බන්ධ තියෙන කතන්දරේ අපි කතා කරලා නිමාවට නිමාව දක්වනවා. හරි අපි තවත් මේ වගේම හරි ලස්සන ගණන් සෙට් එකක් එක්ක ආලෝක විපාඩමේ හම්බෙමු. එතකන් ඔයාලා හැමෝම ගෙවල් වලට පරිස්සමින් හොඳට වැඩ ටික කරගෙන නිදුක් නිරෝගීව ඉන්න ඔයාලා හැමෝටම ජය වේවා.